Hi guys, ඔයාලා සෙට්ලා ඉන්නේ RiseTech YouTube channel එකත් එක්ක. මේක තමයි අපේ channel එකෙන් ගෙන පළවෙනි වීඩියෝ එක. අපේ channel එක ගැන පොඩ්ඩක් කියනවා නම් මේක technical videos ගැන channel එකක්. ඒ කියන්නේ technical reviews, unboxing, discussions වගේ දේවල් තමයි අපි මේ channel එක ඔස්සේ ඔයාලට ගේන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ හින්දා අපිත් එක්ක දිගටම set වෙලා ඉන්න. තාමත් අපි subscribe කරලා නැත්නම් පල්ලෙහා රතු පාට subscribe button එක press කරලා අපි දැම්ම subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලාම තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් එනවා. එහෙනම් අපි යන් අද අපේ වීඩියෝ එකට. ඔයාලා දැනටමත් දන්නවා අද වීඩියෝ එක මොකක්ද කියලා අපේ description එකේ කියවනම්. අද අපි ඔයාලට ගෙන්න යන්නේ රුපියල් 3500 2500 අතර ගානකට කවුරු හරි ගේමින් කීබෝඩ් එකක් හොයනවා නම් එයාලට ගන්න පුළුවන් හොඳම ඔප්ෂන් එකක්. ඒ තමයි Fantech K612 Soldier කියන කීබෝඩ් එක. ඒතකොට Fantech කම්පැනි එක ගැන කියනවා නම් Fantech කම්පැනි එක පටන් ගත්තේ 2009 පිලිපින් කම්පැනි එකක්. එයාලා මීට කීබෝඩ් වලට අමතරව ගේමින් mouse, gaming chairs, joystick වගේ ගේමින් වලට සම්බන්ධ ගොඩාක් huge production එකක් එයාලා කරනවා. මෙයාලගේ ගොඩක් items වල තියෙන durability එක, warranty period එක, ඊට පස්සේ after service market එක, user friendly එක හින්දා වගේ දේවල් හින්දා ගොඩක් මිනිස්සු දැන් Fantech වලට move වෙන්න පටන් ගන්න තියෙනවා. ඒ වගේම දැන් අද මේ වීඩියෝ එකෙන් අපි ඔයාලට කියන්න බලාපොරොත්තු වෙනවා ඔයාලා keyboard එකක් ගද්දි මොනවද කෙයා කරන්න ඕන දේවල් මොනවද බලන්න ඕන. ඒ වගේ දේවල් අපි ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. මේ keyboard එකත් එක්ක අපි බලමු. සාමාන්‍යයෙන් ඔයාලා වෙළඳපළට ගිහිල්ලා keyboard එකක් ගද්දි මොන වගේ දේවල්ද බලන්න ඕන. ඒ වගේ තියෙන වැදගත්කම මොනවද? ඒ වගේ දේවල් අපි අද කතා කරමු. මේ තියෙන්නේ Fantech K612 Soldier කියන keyboard එක. එතකොට පැකේජ් එක ගැන කතා කරනවා නම් ඒක වම් පැත්තේ උඩින් මෙයාලගේ logo එක දාලා තියෙනවා. ඊට පස්සේ මෙතන එයාලගේ model name එක දාලා තියෙනවා K612 Soldier කියලා. ඊට පස්සේ එතන යටින් එයාලගේ මේ keyboard එකේ තියෙන specification ටික නැත්නම් functions ටික දාලා තියෙනවා. ඒ කියන්නේ RGB colors, 90 spectrum mode, 90s keys anti-ghost, ඊට පස්සේ double injection caps, Windows unlock වගේ features ටික මේකේ තියෙන. අපි ඒව ගැන එකින් එක කතා කරමු. මේකේ back side එකෙන් යෑම ඔයාලට බලා ගන්න පුළුවන්. ඒකෙත් උඩ මෙයාලගේ logo එක දාලා තියෙනවා. ඊට පස්සේ මෙතන specification ටිකක් දාලා තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා එයාලගේ 90 spectrum mode එක වැඩ කරන keys ටික කොහොමද ඒවා වැඩ කරන්නේ. ඒ විස්තර ටික දාලා තියෙනවා මොන keys වලින්ද. ඊට පස්සේ මෙතන තියෙනවා technical specification ටික, power consumption එක, working voltage එක, ඒ වගේ දේවල් මෙතන technical specification එකක් දාලා තියෙනවා. අපි මේක කතා කරමු එකින් එක මේකේ තියෙන features මොනවද කියලා. එතකොට දැන් ඔයගොල්ලෝ දන්නවා ගොඩක් කට්ටිය මේ දවස්වල හොයන දෙයක් තමයි RGB color system එකක් කියන්නේ. ගේමර්ස්ලාට නැතුවම බැරි දෙයක් වෙලා දැන් ඒක. එහෙනම් මේක එනවා RGB color system එකක් 90 spectrum mode එක. ඒ කියන්නේ 90 spectrum mode කියන්නේ මේකේ RGB color patterns 9ක් එනවා. ඒ patterns 9 ගැන විස්තර තමයි back side එකේ දාලා තියෙන්නේ. මේ තියෙන්නේ 90 spectrum mode එකේ එන colors pattern ගැන ඒක වැඩ කරන විදිය, ඒක pattern එකට කියන නම, ඒ විස්තර ටික තමයි දාලා තියෙන්නේ. ඒක අපි connect කරලා බලමු ඒ RGB patterns ටික කොහොමද වැඩ කරන්නේ කියලා. ඊට පස්සේ මේ 19 keys anti-ghost කියන සිස්ටම් එක ගේම කෙනෙක් නම් ඔයාට ගොඩක්ම වැදගත් දෙයක් තමයි මේ 19 keys anti-ghost කියන්නේ. ඒක ගැන සරලව කියනවා නම් ඔයා එකවර keys ඔයා හිතනවා එකවර keys 6ක් press කරනවා. ඒත් මේ keyboard එක read කරන්න පුළුවන් keys 4 නම් එතකොට ඒ keyboard එක 4 keys anti-ghost system එකකට තමයි support කරන්නේ. ඒ වගේ දැන් මේ keyboard එක 19 keys anti-ghost supporting keyboard එකක්. ඒ කියන්නේ මේකේ keys 19ක් එකවර press කරලා එකවර read කරන්න හැකියාව මේ keyboard එකට තියෙනවා. image එකේ පෙන්වලා තියෙන highlight කරලා තියෙන keys 19න් මේක එකවර press කරන්න පුළුවන්. හැම key එකක්ම නෙවෙයි. ඒ highlight කරලා තියෙන keys 19ම විතරයි. ඒ keys 19ම එකවර press කරත් මේ keyboard එක එකවර කියවීමේ හැකියාවක් තියෙනවා. ඒකට තමයි 19 keys anti-ghost කියන්නේ. ඒක ඔයගලන්ට පොඩි experiment එකකින් බලාගන්න පුළුවන්. මොකද ඔයා දන්නේ නැත්නම් ඔයාගේ keyboard එක anti-ghost support ද නැද්ද කියන එක. මෙන්න මේ experiment එක කරන්න මේක කරලා ඔයාට බලාගන්න පුළුවන් ඔයාගේ keyboard එකේ anti-ghost support ද නැද්ද කියන එක. ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලා යන ඔයාලගේ Microsoft Word එකට හරි නැත්නම් Word pad එකට හරි කමන්නේ.
ඊළඟ කරන්න තියෙන මම ඔය ටයිප් කරලා තියෙන subscribe Riser Tech channel කියන එක ඔයාලගේ keyboard එකේ shift button දෙකම එකවර press කරගෙන type කරන්න try කරන්න. ඒතර මම දැන් මේ type කරන්නේ මගේ normal keyboard එකෙන්. අපි බලමු ඒතර කොහොමද මේක type වෙන්නේ කියලා. ඔයාලට පේනවා හරියට type වුන්නේ නැහැ word එක. ගොඩක් letters miss වෙලා තියෙනවා. එතකොට අපි දැන් බලමු අපේ K612 gaming keyboard එකෙන් මේක type කරලා ඔයාලට තේරෙනවා කිසිම ප්‍රශ්නයක් නැතුව ඒකෙන් type වුණා. ඔයාලා දැක්ක මම word එකක් වැරදිලා backspace press කරලා ඒක delete උත් කරා. ඒකත් කරගන්න පුළුවන් වුණා shift keys දෙකම press කරගෙන. මේකෙන් ඔයාලට හොයාගන්න පුළුවන් ඔයාලගේ keyboard එකේ anti-ghost support ද නැද්ද නැත්නම් keys කොච්චර ප්‍රමාණයකට ඔයාලගේ anti-ghost support ද නැද්ද කියන එක ඔයාටම check කරගන්න පුළුවන් චූටි experiment එකක් තමයි මේක. double injection caps කියන්නේ සරලව කිව්වොත් එහෙම keyboard වල keys හදන ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි මේ double injection caps කියන method එක, අනිත් එක තමයි laser printed method එක. එතකොට මේවා ගැන මම වැඩි විස්තර ඉස්සරහට එන වීඩියෝ එකකදී කතා කරන්නම්. ඊළඟට මේ Windows Lock කියන feature එක. මේකත් ගොඩක් වැදගත් feature එකක්. ඔයාලා දන්නවා ඇති අපි ගොඩක් ගේම කෙනෙක් නම් නැත්නම් software එකක් රන් දුනොත් මොකක් හරි වැඩක් කර කර ඉඳි අපිට නොදැනුවත්වම අපි අතින් Windows button එක press වෙනවා. එතකොට සම්පූර්ණ මුළු අපි කර කර ඉන්න program එක සම්පූර්ණ අවුල් වෙනවා. ගේම් එකක් නම් mouse එක වැඩ නැතුව යනවා, අනිත් keys වැඩ නැතුව යනවා. ඒ වගේ ගොඩක් ප්‍රශ්න වලට විසඳුමක් තමයි Windows Lock එක. මේක press කරලා තියෙද්දි Windows button එක කොච්චර එබුවත් ඒක press වෙන්නේ නැහැ, Windows වලට යන්නේ නැහැ. ඒ දේවල් තමයි මේ keyboard එකේ features විදිහට කතා කරන්න තියෙන්නේ. දැන් අපි මේක unbox කරලා බලමු. මේ තියෙන්නේ Fantech K612 soldier keyboard එක. අතන මේක දැක්ක ගමන් කියන්න ඕනේ මේකේ build quality එක ගැන. හොඳ build quality එකක් තියෙනවා. මේක හදලා තියෙන්නේ ABS plastic වලින්. ABS plastic කියන්නේ thermo plastic එකක්. සාමාන්‍යයෙන් Celsius 100 වගේ උෂ්ණත්වයකට යනකම් ඒකේ බෑ එක තියෙනවා. ඊට අමතරව කතා කරොත් මෙතන මෙයාලගේ brand එක දාලා තියෙනවා soldier K612 කියලා. keyboard එකේ back side එකේ තියෙනවා height adjust කරන්න පුළුවන් clip දෙකක්. ඊට පස්සේ මේකේ wire එක ගැන අපි කතා කරොත් ගොඩක් හොඳ durable rigid wire එකක් තියෙනවා. ලේසියෙන් damage වෙන්නේ නැති nylon mix හොඳ wire එකක් තියෙනවා. ඊට අමතරව මේ keyboard එක ගැන කතා කරනවා නම් මේකේ weight එක ගැන අනිවාර්යෙන් කතා කරන්න ඕනේ. මොකද හොඳ weight එකක් තියෙනවා. ලේසියෙන් එහෙට මෙහෙට move වෙන්නේ නැහැ. මේ වලට පේන්නේ මම දැනට use කරන normal JEDEL brand එකේ normal keyboard එකක්. ඒතර මම ඔයාලට පෙන්වන්න යන්නේ මේ keyboard දෙකේ sounds වල තියෙන වෙනස. typing කරද්දී සාමාන්‍ය sounds වල වෙන වෙනස. ඒ තමයි Fantech K612 එකේ sound එක. ඒතර මේ normal keyboard එක ඔයාලට තේරෙන්නේ නැති මං හිතන්නේ වෙනස. අපි දැන් මේ keyboard එක USB වලට connect කරලා බලමු කොහොමද මේකේ RGB system එක වැඩ කරන්නේ කියලා. ඔයාලට පේනවා ඇති connect කරගමන් මේකේ RGB patterns වැඩ කරන්න පටන් ගත්තා. අපි එකින් එක patterns පිළිවෙලට බලාගෙන යමු. මේ පළවෙනි mode එක, මේ දෙවෙනි pattern එක, මේ තුන්වෙනි pattern එක, මේ හතරවෙනි pattern එක, පස්වෙනි එක, මේ හයවෙනි pattern එක. ඊතර mode 7 එකට යනවා නම් function එකයි number 7 එක ගොම මේ දින mode 7. ඔයාලට දැක්ක ගමන් පේනවා නැති මේකේ on වෙන්නේ gaming mode එකක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි normally game play කරද්දී අපිට ඕන වෙන්නේ keyboard එකේ left side එක ගොඩක් වෙලාවට. යම් කෙනෙක් හිතනවා නම් මට මේ පේන ප්‍රමාණය මදි කියලා එයාලට ඒක වෙනස් කරගන්න පුළුවන්. ඒකට කරන්න තියෙන්නේ මේ ෆන්ක්ෂන් එකත් එක්ක හතේ ඉලක්කම දෙපාරක් ඔබන්න ඕන මෙහෙම. එතකොට ඔන්නම් බ්ලින්ක් කරලා නවතිනවා.
ඊට පස්සේ අපිට මේ ෆන්ක්ෂන් එකත් එක්ක arrow keys වලින් එකපාරක් දකුණට press කරලා ඊට පස්සේ up down කරද්දී අපිට මෙන්න මේ විදිහට colors change කරන්න පුළුවන්. add කරන්න පුළුවන් ඕන දෙයක් කරන්න පුළුවන්. ඒතර ෆන්ක්ෂන් එකත් එක්ක අපි 8 press කරොත් මේකෙදි වෙන්නේ අපි key එක press කරන වෙලාවට විතරයි මේක blink වෙන්නේ. මේ විදිහට. මේ වගේ key එක press කරද්දී blink වෙනවා මේක. ඊළඟ මෝඩ් එක තමයි 9 වෙනි මෝඩ් එක. ඒ කියන්නේ audio මෝඩ් එක. දැන් අපි ඉන්නේ audio මෝඩ් එකේ. ඔයාලට පේනවා ඇති මම කතා කරන එකටත් කීබෝඩ් එක රියැක්ට් කරනවා. මම මේසෙට තට්ටු කරලා පෙන්නන්නම්. එතකොට මේක රියැක්ට් කරන විදිහට ඕගොල්ලෝ හොඳටම බලා ගන්න පුළුවන්. අපි බලමු මේක මියුසික් එකකටත් වැඩ කරයිද කියලා. අතර මියුසික් වලට හොඳටම වැඩ කරා එක. ඔයාලට මේ ෆීචර් එකත් මේ කීබෝඩ් එකේ තියෙනවා. අතර මේ කීබෝඩ් එකේ RGB patterns ගැන කතා කරනවා නම් ගොඩක් attractive RGB patterns system එකක් තියෙනවා. මම මේ කීබෝඩ් එක තෝරගන්න එක හේතුවක් තමයි ඒක. අනික mechanical keyboard එකට යන්න බැරි කෙනෙක් ඉන්නවා නම් මේ බජට් එක keyboard එකක් හොයනවා නම් බය නැතුව මේක මම recommend කරනවා මේ keyboard එක ගන්න. ඊට අමතරව මේකේ function keys තියෙනවා. ඔක්කොම function key එකත් එක්ක උඩ volume rockers ටික ඊට පස්සේ play buttons වා සින්දුව play කරනවා නම් ඊළඟ සින්දුවට යන්න pause කරන්න ආයෙ play කරන්න ඒ වගේ ඕනම දෙයක් මේ function keys වලින් කරන්න පුළුවන්. එතකොට ඔයාලට RGB colors එපා කියලා හිතනවා නම් කාට හරි ඕනම කෙනෙක්ට ඒක මෙතන brightness වලින් අඩු කරලා නැති කරලා දාන්න පුළුවන්. ඒතර සාමාන්‍ය normal keyboard එකක් වගේ මේක work කරන්නේ. ඒ වගේම ටිකක් අඩු කරගන්න ඕන නම් ඔය වගේ level 1 පුළුවන්. ඊපස්සේ මේ තියෙන level 2 මේ වගේ level 3 ආලා level 3ක් දීලා තියෙනවා brightness වලට. මේ ටික තමයි මේ keyboard එක ගැන කතා කරන්න තියෙන්නේ. එහෙනම් guys තවත් මේ වගේ වීඩියෝ එකකින් ඔයාලව හම්බෙමු. ඔයාලට අනිවාර්යෙන් ඔයාලගේ කමෙන්ට් එක මොකද්ද මේ වීඩියෝ එක ගැන හිතන්නේ කියලා අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම ඔයාලට හිතෙනවා නම් මෙන්න මේ දේවල් ඇඩ් වෙන්න ඕන මේ දේවල් එපා ඒ වගේ අඩුපාඩු මොනවාරි තියෙනවා නම් අනිවාර්යෙන් ඒවත් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. එහෙනම් guys අපි ගිහින් එන්නම් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.